කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට මගේ යාළුවෝ හැමෝම. ඉතින් අද දවසේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ cheese cake එකක් හරියට හදාගන්න කොහොමද කියලා. මෙහිදී මුලින්ම mixing bowl එකක් අරගෙන ඒ තුළට cream cheese මිශ්‍රණය දමා ගන්න. ඉන්පසු සීනි සහ lemon orange zest එක මේ විදිහට දමා ගන්න. දමාගත් පසු mixing bowl එකක් මත මේ හොඳින් වදින්නට අරින්න. මතක තබා ගත යුතුයි සීනි දිය වන තෙක් පමණක් මේ මික්සරේ වදින්නට අවශ්‍යයි. වදින අතරතුරේ ඔයාලට පුළුවන් වැනිලා ස්වල්පයක් මේ විදිහට දමා ගන්න. ඉතින් මික්සරේ මේ විදිහට වදින අතරතුරේ අපි යමු බිස්කට් බේස් එක හදාගන්න. මේදී මම පාවිච්චි කරනවා ඩිගෙස්ටිව් බිස්කට් එක. මේ විදිහට හොඳින් බ්ලෙන්ඩර් එකට දාගෙන හොඳින් කුඩු කරගන්න. හොඳ පවුඩර් වෙනසේ කුඩු කරගන්න අවශ්‍යයි. කුඩු කරගත් ඒ බිස්කට් මිශ්‍රණය තවත් පිඟානකට දාගෙන මේ විදිහට බටර් ගෑම් 150 දාලා හොඳින් අතින් කලවම් කරගන්න. බටර් සහ මේ බිස්කට් එක හොඳින් කම්බයින් වෙනකම් හොඳින් කලවම් වෙනකම් හොඳින් කලවම් කරගන්න අවශ්‍යයි. හොඳයි මගේ යාළුවනේ, දැන් අපි යන්නේ කේක් පෑන් එක හදාගන්න. මේ මොහොතේ මගේ ළඟ කේක් පෑන් එකක් නැති නිසා මම පාවිච්චි කරන්නේ කේක් රින් එකක්. ඉතින් ඒ නිසා මට මේ මොහොතේ ෆිල්ම් සහ සිල්වර් ෆොයිල් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඔයාලා ළඟ කේක් පෑන් එකක් තියෙන මේ විදිහට සිල්වර් ෆොයිල් දාන්න අවශ්‍ය වන්නේ නැහැ. බටර් පේපර් එකක් දාලා ඔයාලට මේක සකසා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගත් ඒ කේක් පෑන් එක තුලට මේ විදිහට ඔබ හදාගත් බිස්කට් මිශ්‍රණය දමා හොඳින් සිහිල් කරගන්න අතින්. තීල් කරගත් මේ බිස්කට් මිශ්‍රණය ඔබ ශීතකරණයේ විනාඩි 15ක පමණක් කාලය තබා ගන්න බටර් එක හයි වෙනකම්. හොඳයි. ඒ චීතකරණයේ බිස්කට් එක හයි වෙනකම් අපිට පුළුවන් යන්න. දැන් සීනි සහ ඒ චීස් ක්‍රීම් මිශ්‍රණය හොඳින් දිය වෙලා තියෙන්නේ. මේ අවස්ථාවේ අපිට පුළුවන් බිත්තර ටික දමා ගන්න. මේ විදිහට එකවර බිත්තර ටික ඔක්කොම දාලා හිමින් වදින්නට හදින්න. හොඳයි, දැන් මිශ්‍රණය අපි හදලා ඉවරයි. ඉතින් දැන් අපි යන්නේ මේක ස්ටීම් බේක් කරන්න. ස්ටීම් බේක් කරද්දී මේ වගේ භාජනයක් අරගෙන ඒ තුල වතුර දාලා ඔබ හදාගත් ඒ කේක් පෑන් එක මේ විදිහට වතුර මත තබා ගන්න. තැලිගිය යුතුයි බේක් කරද්දී වතුර මේ කේක් එක තුලට නොයන ලෙස හොඳින් සීල් කරගන්න අවශ්‍යයි. මතක තබා ගන්න අය. හොඳයි. දැන් අපි යන්නේ ක්‍රීම් චීස් මිශ්‍රණය කේක් එකට දාලා බේක් කරගන්න. හොඳයි, ඔයාලට බලාගන්න පුළුවන් යාළුවනේ අපි එයා දමාගත් චීස් ක්‍රීම් මිශ්‍රණය බේක් කරන්න කලින්. හොඳයි, දැන් අපි බේක් කරන්න යන්නේ. මේක බේක් කරන්න ඕනේ සෙල්සියස් උෂ්ණත්ව අංශක 160ක පැයකමාර කාලයක්. පැයකමාර කාලයක් බේක් කරගත්ත පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් අපි හදපු චීස් කේක් මේ වගේ පාටකින් තියෙනවා. ඉතින් දැන් අපි බලමු අපි හදාගත් රසවත් චීස් කේක් එක කොහොමද කියලා.
හොඳයි යාළුවනේ, මේ ඉතින් අපි හදාගත්තේ රසවත් චීස් කේක් එක. හොඳයි යාළුවනේ, එහෙනම් අපි අදට සමුගන්නම් තවත් රසවත් කේක් එකකින්. අපි නැවත හමු වෙමු. ඔබ සැමට සුබ දවසක්.